සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. අද මම ඔයගොල්ලන්ට පෙන්වන්න හදන්නේ රසවත් විදිහට කොහොමද සොයා මීට් ඩෙවිල්ඩ් එක හදාගන්න කියලා. අපි එහෙනම් මුලින් බලමු මේකට අවශ්‍ය කරන දේවල්. අද මම මේ රෙසිපි හදාගන්න ලෑස්ති කරන් තිනවා. ලුණු ටිකක් දාන විනාඩි 10ක් විතර තම්බගෙන වතුර මේකකට සොයා මීට් ග්‍රෑම් 50ක් 60ක් විතර. ඊට අමතරව මාල් මිරිස් කරලා මේ විදිහට පෙති කපාගෙන තියෙනවා. තක්කාලි ගෙඩි දෙකක්. ඩීක්ස් කහේ කඳ කොටස මේ විදිහට කෑලි කපාගෙන තියෙනවා. කැරට් අලයක් මේ විදිහට පෙති කපාගෙන තියෙනවා. සුදු ලුණු, ඉඟුරු, bay leaves, ඊට අමතරව අවු මිරිස්, පොඩි රටලුණු ගෙඩියක් 4කට පලාගෙන තියෙනවා. ලුණු කුඩු අවශ්‍ය ප්‍රමාණයට, තක්කලි සෝස් ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට දාගන්න පුළුවන්. සෝයා සෝස් මන් තියෙන්නේ 2-3ක් විතර දාගන්නවා. කෑලි මිරිස් ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට දාගන්න පුළුවන්. ඊට අමතරව තෙල් මේසෙන් 2-3ක් විතර ඕන වෙනවා. ඒත් එක්කම වෙනසල් සහ කුරුදු පොතු. මෙන්න මේ දේවල් ටික තමයි ඕන වෙන්නේ. අපි එනම් බලමු කොහොමද මේ ඩෙවිල් එක හදාගන්නේ කියලා. මුලින්ම මේ ඔය වොක් එකකට තෙල් ටිකක් දාන්න හොඳට රත් කරගන්න ඕනේ. හරි, දැන් තෙල් ටික හොඳට රත් කරලා තියෙන්නේ. දැන් මේ සෝයා මීට් ටික දාගෙන මේ සෝයා මීට් ටික හොඳට රන්වන් පාට වෙනකන් ෆ්‍රයි කරගන්න ඕනේ. මෙන්න මේ සෝයා මීට් ටික රන්වන් පාටෙන් ෆ්‍රයි කරගත්තට පස්සේ දැන් මම සෝයා මීට් ටික පොඩ්ඩක් එහාට මෙහාට කරගෙන පැත්තකට කරගෙන ඒකට මම දාගන්නවා කුරුඳු සහ එනසල් ටික. ඒත් එක්කම බේලිස් කොලයක් දාගෙන මේ බේලිස් කොලේ එනසල් ටික පොඩ්ඩක් ෆ්‍රයි කරගන්න ඕනේ. මේ විදිහට බේලිස් කොලෙත් පොඩ්ඩක් ෆ්‍රයි වුණාට පස්සේ දැන් ඊළඟට මම මේකට දාගන්නවා ඉඟුරු සහ සුදු ලුණු දාගෙන මේක පොඩ්ඩක් ෆ්‍රයි කරගන්නවා. ඉඟුරු සුදු ලුණු ටික පොඩ්ඩක් ෆ්‍රයි වුණාට පස්සේ ඊට පස්සේ මම දාගන්නවා මම ලෑස්ති කරගත්තු ඉතුරු එළවලු ටික සීරම. මෙහෙම දාගත්තට පස්සේ දැන් මම මේකේ ගින්දර වැඩි කරගෙන දැන් මම මේකට දාගන්නවා සෝයා සෝස්, කෑලි මිරිස් අවශ්‍ය ප්‍රමාණයට, ලුණු කුඩු ස්වල්පයක්, ඒත් එක්කම තක්කාලි සෝස්. දැන් අපි දාගන්න තියෙන සීරම ටික දාගෙන ඉවරයි. දැන් මේක වැඩි ගින්දරේ විනාඩි 2ක් විතර මේ හේරෝල් ටික කුක් වෙන්න පොඩ්ඩක් ෆ්‍රයි කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට කලවම් කරගෙන විනාඩියක් විතර ෆ්‍රයි කරගත්තට පස්සේ අපි දැන් ඩෙවිල් එක ලෑස්ති. අපි දැන් බලමු කොහොමද මේක පිළිගන්නන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඊටම රසවත් විදිහට සෝයා මීට් වලින් ඩෙවිල් එක හදාගන්නේ. ඉතින් ඔයගොල්ලෝ try කරලා බලන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.